Hello guys, අද අපි Granny 2 එක්ක සෙට් වෙලා ඉන්නේ. හරි ප්ලේ කරමු. හાર્ඩ් දාලා ගහමුද? බොට් බෑ. තාම බොට් ගහන්න බෑ යාළුවා අපිට. කොත්ත ලොඩ්ඩන් ලොඩ්ඩ. හાર્ඩ් හાર્ඩ්. හරි මල්ලි ඊසි දාලා ගහන්න. ඊසි දාලා ගන්න යන්න අය. ග්‍රැනි දාමු. හරි අපි ගහන්න යන්නේ යාළුවෝ. තාම ඔයගොල්ලෝ වීඩියෝ එක ලයික් එකක් දාන්න නැත්නම් දාලා යන්න. මට හොඳ අයිඩියා එකක්. මොකද්ද? මොකද්ද? අපි නංගි ඉස්සරහින් තියෙන නංගිට කතා කරනවා වගේ වීඩියෝ එක කරා නම් හරි බං. එතකොට මට ලේසි නැත්තම් මට කවුරුත් නැති වුණාම බං එතන දැන් අර වීඩියෝ එකත් එක්ක කතා කරලා දෙන එක මොකද්ද? ඔයගොල්ලෝ ගණන් ගන්න එපා, මෙතන ඉස්සරහ මට පිස්සෙක් ඉන්නවා. වැඩි ගණන් ගන්න එපා යාළුවනේ. යාළුවනේ අපි ඔක්කොටම කලින් බේ මෙතන තියෙනවා. මෙන්න මේ ඉද්ද ඇදගෙන ඉමු. හරි අපි එහෙනම් බේ මෙතනින්. උඹට බෑ, උඹට බෑ, පලයන්. කඩ වාපන් මම මේක ගාලා තියෙනවා. ඔව් අපි දැන් මෙතෙන්ට වෙලා බලන් ඉමු. ග්‍රැනි එනතුරු අපි මෙතෙන්ට වෙලා බලන් ඉමු. අච්චේ පූච්චේ මම මැනික් කොහොමද එන්න විදිහට? යාළුවනේ ඔයගොල්ලන්ට කියන්න අද නම් ග්‍රැනිට සකබුන් එන්නම දෙන්නේ නෑ. කොන් එනවා ග්‍රැනි. එයා එහෙන් යනකොට අපි මෙහෙන් කැපෙමු නේද? පොඩ්ඩක් මෙව්වා වෙනවා ගණන් ගන්න එපා. අපි ෂේප් යමු. චෙක් කරගන්න කලින් මට දෙයක් කරන්න තියෙනවා ග්‍රැනිත් එක්ක. ආ ඉඳ අපි පොඩ්ඩක් ග්‍රැනීට පොඩ්ඩක් ඉන්න දීලා ඉමු. මට උඩු ෂොටි ගන්න එක තියෙනවා පොඩ්ඩක් මෙහෙට ග්‍රැනි ගෙන්නගෙන ඉමු. නැත්තම් මට පොඩ්ඩක් අනේ මේ බලන්න වඩේ පොඩ්ඩක් මේක හැක් වෙනවද? හැක් හැක්. ඒ මු කොහෙන් එයිද දන්නේ? අර එන් එන්න බෑනේ මං අර දොර ඇරියේ නෑ. ඌ වෙයිද නැද්ද? මට බයෙත් බෑ යකෝ. ඊට කලින් නම් ගහලා තියෙනවා. අම්බෝ ගත්ත ගමන් කැපුණා මෙතනින්. යන් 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 යන්. හරි ගියා. යාළුවනේ මට වැඩිය කතා කරන්න බෑ. අම්බෝ මේ දෙකම දාගමු. මං මෙතෙන්ට බයෙන් ආවේ. මූ අනිවාර්යෙන් මෙහෙට යන්න ඇති. මොකද අර සද්ද වැටුණානේ. මට ක්‍රෝබාර් එක හොයාගන්නත් ඕනේ. මං මෙතෙන්ට ගණී ගෙන්නන්නේ මොකද? ග්‍රෑන්පා දැම්ම නම් මට තව ටිකක් අමාරුයි. ඇත්ත වශයෙන් කිව්වොත් මං ගේම් එක ගහන්න නම් දන්නවා. අම්මට උඩු. පොඩ්ඩක් පාඩුවේ අහකට වෙලා බලහන් මට මේ හරි ෂක්කබුම්. මල්ලි මේක මෙහෙන් දාගමු. මට හුටු. අම්මා ප්ලේන් අපි අද ප්ලේන් එකෙන් යන්න හදන හින්දා අපිට ඒක ඕන වෙනවා. අපි බලමු එතන මොනවද තියෙන්නේ කියලා. එතන මොකුත් නෑ. වෙලාවකට ඔතන අර මොකද තුවක්කුව තියෙන මොකද්ද මේ? නම් මතක නෑ මට. අපි බලමු මේක චෙක් කරගෙන. මෙතන තියෙනවා බොම්බේ. බොම්බේ ඔව් මේකෙන් මොනවා හරි තියෙනවා. ෂකබුන් වෙනවනේ. ෂකබුන් සලබලාස් වෙනවනේ. අලලුණු එහෙම කාලේ තියෙනවද කියලා අහන්න ඕන කොල්ලා කයි. මට ග්‍රැනි ගෙනල්ලා දෙන්න කිව්වා. ඒත් අමතක වුණානේ. හරි යාළුවනේ. එහෙම මොකුත් නෑ. අපි එහෙනම් උඩට යමු බලන්න. නෑ ඒක ඕනේ. දැන් මේකේ අඩුවක් තිබ්බ. බෝට් කී තියෙන එක වැඩක් නෑ. අපිට බෝට් වෙන් යන්න ඕනේ නෑ. වැඩි ගණන් ගන්න එපා, පොඩි සද්දයක් එනවා මේ එහා පැත්තේ ඉන්න මෝඩ හැලපයා. මට උඩු මොන හරි කියහන්කෝ පොඩ්ඩක්.. මොනවා හරි කියහන්කෝ. මොනවා කියන්නද බං, උන් ගහනවා නම් කමක් නෑ. ගණන් ගන්න එපා වැඩිය. අපි බලමු. අම්මට උඩු මම මේ මොකද මේක තියන්නේ? මේක මට වැඩක් නෑ දැන්. ඒක ඕනේ අපිට. ඒක එතනම තිබ්බ දැන් දොර ඇරලම තියකමු. මට අමතක වුණා නේ. පින්තූර. මේ බල්ලා ඒ වෙලාවේ මෙතෙන්ට ඇවිල්ලා දන්න. මොකා හිව්වර නෑ. මූ චකබුම්ම කරලා හිටියොත් හොඳයි. පොඩ්ඩක් ඉන්න යාළුවනේ, ලොකු දැවෙන ප්‍රශ්නයක් ආවා අපිට. හරි ඒක මෙව්ව කරගත්තා. වීඩියෝ කරනකොට පොඩ්ඩක් දාන් වෙනවා ඩුම්. මේක බැලුවා නේද? ගණී හාදියෝ. මට ගෙන්න ගන්නත් ඕනේ. මට පේනවා අතන එක කාඩ් එකක් තියෙනවා. හරි අපි ඒක අරන් යමු. සමහර විට ඇඳේ තව කාඩ් එකක් තියෙනවා, වොෂ්රූම් එකේ තව කාඩ් එකක් තියෙනවා. හරි මේක අපි මෙතන සෙට් කරගමු. කලබල වෙන ඉතින්. ගෑණි ආච්චි වෙලාවට බෙන් මෙතෙන්ට එනවා. අයියෝ ඊයහට මේ ගේම් එක ඉවර කරන්නත් ඕනේ. ඌ ඌ ඌ ඌ ඌ ඌ උඩු ඩු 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 ඩු. පොඩ අපි ග්‍රැනිත් එක්ක සෙල්ලම් කරමුද? වෙලාවකට මං ග්‍රැනිත් එක්ක සෙල්ලම් කරනකොට ඩාන් වෙනවා ඩූන් වෙනවා. අපැට්ටියෝ කොහොමද? මට උඹත් එක්ක සෙල්ලම් කරලා ඇති වෙලා. සද්ද බද්ද ගණන් ගන්න එපා. චනක YouTube channel එකට ලයික් එකක් දාන්න. තාම ලයික් දාලා නැද්ද? බලු වැඩ කරන්න එපා. අනේ බං බලු වැඩ කරන්න එපා. මහන්සි වෙලා උඹලා වෙනුවෙන් වීඩියෝ එකක් දෙනවා, ලයික් එකක් දාලා බලයන්කෝ. හරි අපේ ආච්චි අම්මා යනවා. තෝ හරි කැතයි යකෝ. යා ස්ලෝ නේ අප්පා. ආ මං ඊසි බොන්න දාගෙන ගහන්නේ. ඌට බැලලා වැඩක් නෑ මට බයින්න ඕන. නැත්නම් ඔය අම්මට උඩු වෙනවනේ. මේක බැලුවේ නෑනේ අපි. ඈ මේ මොකද්ද? හරි thank you. ඔව්. ග්‍රෑන්පාගේ ඔළුව තියෙනවා. ඌ තාට්ටේ නේද? මොනවා කරන්නද ඉතින්? ඉතින් මොකද්ද උනේ? ඉතින් මොකද්ද උනේ? ආ මේ තියෙන්නේ අප්පට. මං බලන්න මේ මොකද්ද උනේ කියලා. හරි අපි ගිහින් බලමු පොඩ්ඩක්. අනේ ජොලිය ගන්න ඕනේ නේ පුතේ. මට හොඩියක් තෝරනවා මේ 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 ගෑණි ආච්චි. ආච්චි ඇවිල්ලා ගිහින්ද මන්ද? බේ ඔකේ තියෙනවද මේ ෂෙයාර් තියෙනවද? නෑ බා. ෂුවර්ද නෑ කියලා? ෂුවර් නෑ. නෑ වැඩ. මොකද්ද? තදියම මොකද ඔයාට? පැටියෝ. ගත්තා අපෙන් ටික නතර. මොකද්ද ගත්තේ? ගත්තා ගත්තා දැන් අපෝ ඩිලීට් කරන්න. ඇයි? ගේම් එක. හොරර් යාළුවොත් එක්ක ගහන්න ඕන එකක්. මේ මාත් එක්ක ගහමු ආයේ. මේක මේ අනේ යාළුවනේ පොඩ්ඩක් ගන්න එපා. දැන් අපිට පොඩි කේස් එකක් ඇවිල්ලා තියෙන්නේ. අපි ග්‍රැනීව ශකබුන් කරමු. මල්ටි ප්ලේයර් කියලා. ඌ ශකබුන්. අපිට ඕන විතරක් අපි අරන් යමු. මොකද මේක ඊළඟටත් අපිට ඕන වෙනවා. අයියෝ. හොරර් ගේම් නෑ බං ටොයිලට්. ගහපන්කො ෂූටින් ගේම් එකක් හොඳ. තටපට තටපට ගාලා ගහලා ඉන්න මේක. හරි හරි අපි මේ යාළුවන්ට ඊට පස්සේ එක දෙමු. ආ, ඒක නෑනේ. මොනවද බල්ලෝ කන්නේ? ටොපියක් කනවා. අයි මොන්ෂු ටොපියක් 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 බලන්න මා. උඹ හින්දා මං ටොපියක් කනවා. වැරදුනානේ. අයි මොන්ෂු බෙට්ටක් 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 බලන්න බෙට්ටක් පෑගිලා මට ගණන් ගන්න එපා. දන්නේ නැද්ද ඉතින් පොඩ පොඩ මිනිස්සුන්ටත් ඩාන් එනවා ඩූන් එනවා. හැබැයි මං නම් ඉතින් පොඩ පොඩ නෙමෙයි ඩාන් එන කොච්චර හරි ඩාන් එනවා. ගණන් නෑ මේක ගහනකොට මොකක් හරි ඩාන් වෙනවා ඩූන් වෙනවා. මේක අරිනකොටම ඉන්න මහා විශාල රාක්ෂයෙක් කොහොම බලන්න. නෑ බං. ඔන්න බලන්න මං ඔයාලට පෙන්නන්නම්. මේ මෙතන දැන් අපිට සෙල්ලමක් කරන්න තියෙනවා. පොඩ්ඩක් ඉන්න මං ගිහින් ගන්න කරන් එන්නම්. ඔහොම මින්ද යන්න එපා. මං කොහොමත් යන්නේ නෑ. ඔහොම මිදපන්. කන බලා ගන්න මට කියලා. තාම දන්නේ නෑ උඹලා මගේ හැටි. නේද බං මං හොඳ හොරර් ගේම් මෙව්ව කරන. හොඳ. මොන ලෝකෙද ඉන්නේ කියන්කෝ. මං ගියේ පොඩ්ඩක්. උඹට ගේම් ගහන්න නම් බැරි නේද හැමදාම මේ යකෝ. Free Fire එකේ කන එක. හරි හරි. ෆ්‍රී ෆයර් එකේ කන එක. ඉබන් ගන්න උඹ එක්කෝ මට කියනවා අම්මට උඹ ටොයිලට් ගහලා එකට. තියෙනවා මේ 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 මයින්ක්‍රාෆ්ට් ගහලා තියෙනවා කියපන් නෑ නේ බං වැඩක්ද බං උඹලා ඔය වගේ ගේම් ගහන්නේ. මයින්ක්‍රාෆ්ට් යකෝ මයින්ක්‍රාෆ්ට් මට nothing to see. ඈ උඹ කියපන් මම සර්වයිවල් එකේ ක්‍රියේටිව් මොඩ් එකේ කක්ක පැත්ත. ක්‍රියේටිව් මොඩ් එකේ පියාඹන්න පුළුවන්ද බැයිද? ඒක මන් දන්නේ කොහොමද? පියාසර කරන්න උඹ හිතුවද මං මේ කුරුල්ලෙක් කියලා? ඒක නේ බං ඉතින් උඹ ඊසි ඊසි කිව්වට උඹ ගහන්නේ නෑ. ඊසි යකෝ අපිට ඌවා ඉතින් nothing. ආයේ දන්නානේ මේ. ග්‍රැනි ගහන කොල්ලන්ට ඌවා මොනවද? ඊබා මේ කොහෙද බං මේ? මට කියන්න තියෙන්නේ පල පල පච පච කියලා තමයි. යාළුවනේ අද මේකේ මට ගහන්න බැරි වෙයි ගොඩක් මොකද ෆෝන් එකේ බැටරි නෑ. බැටරි නෑ නේ ඔක ස්ටෝරේජ් ෆුල් වෙලා තියෙන්නේ. උන් අහගන්න එපා උඹ ඈ. ඒ යාළුවන්ට මේ මූ ඉදි වෙනවා ඈ. ගහනවා යාළුවේ දැන් මං මුට ඈ. එපාද ඕනද එපාද? ගහන්න? ආ ගහනවා ඈ. කට්ටිය මේ ගේම් එක ගහලා තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාලා යන්න. අම්මට උඩු. ඒ එඩව්. මේක මට හරියට හදා ගන්න බෑ. අපි මෙතෙන් තියාගමු. මණික ශකබ අම්මට උඩු වැරදුනානේ. මං හිතුවේ ශකබුන් කියන්නේ කීෂේ. පණු පැටියෙක් යනවා. උඹේ ෆෝන් එකේ එහෙමද බං තියෙන්නේ? ශකබුන් සලවලාස්. මඩ ශකබුන් වෙනවා. ශකබුන් 1 2 මැනික. මට කවුල්. නෑ බං ජම්බුවක් අහන්නද ගහන්නේ බං. නෑ බං. යකෝ කෝටි පහේ ගෙවල් යකෝ මෙව්ව උඹට. මේ මට මේවා ගන්න බෑ බං ෆෝන් එක මොකක් හරි වෙනවා බං. ඔය බලහන් කොයි නිකන් දෙදරනවා වගේ. ඔය බලපන්. ඔය බලපන්කෝ මේ හිමීට ගන්න ඕනේ බෑ. ඔయ్య ශකබුන්. ඒ රෙකෝඩ් කරන්න ඉන්න. එහෙම කියපන්. නැත්තම් මේ මගේ ෆෝන් එක දේවදාසි වගේ දේවදාසි නෙවෙයි නේ. සෝරි සෝරි වැඩි නෑ. ඔయ్య බලපන්කෝ කැරකෙන අන අරුණ අරුණ කටුස්සා වගේ. අර අන අරුණ අරුණ කටුස්සා අල්ලගෙඩි පල්ලගෙඩි පාම්බඩිල්ලා. හැංගිමු දැන් මචං. දුපන් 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 දුපන්. කෑවා. හැක් යකෝ මේක හිර වුණානේ මං කෑවා බං අරුගේ. හිර වෙන්නේ ඇයි දන්නවද? ඕක ස්ටෝරේජ් ෆුල් වෙලා තියෙන්නේ. ගේම් ඩිලීට් කරපන් වැඩ නැති වුණා. ඔක්කොම හොරර් ගේම් තියෙන්නේ. හ්ම්. පොඩ්ඩක් ඉඳහන්කෝ මං මේ වීඩියෝ එක කරලා ඉන්න මගුල. මියුසික් ඒ නටහන්කෝ..